Hi guys, මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද free 3GB data Dialog SIM වලට ගන්න කියලා. හරි, අපි ඉන්ට්‍රෝ එකට ගිහින් වීඩියෝ එක පටන් ගමු. හරි, මම කලින් කිව්වා වගේ 3GB data ගන්න අපිට පොඩි ඇප්ලිකේෂන් දෙකක් ඕනේ. හරි, අපි පළවෙනි ඇප්ලිකේෂන් එක ගැන කතා කරමු. පළවෙනි ඇප්ලිකේෂන් එක තමයි WOW. මෙන්න මේ ඇප්ලිකේෂන් එක. රවුමක් අඳින්නේ. ඉන්න මං ඊතලයක් කරලා පෙන්නන්නම්. මෙන්න මේ ඇප්ලිකේෂන් එක තමයි පළවෙනි එක. හරි, අපි ඒක ඕපන් කරමු. ඕපන් කරාම ඔහොම ඉන්ටර්ෆේස් එකක් ඇවිල්ලා, සෝරි මං ඩේටා ගන්න. ඔහොම ඉන්ටර්ෆේස් එකක් ඇවිල්ලා ඔයාගේ ලැන්ග්වේජ් එක තෝරන්න කියනවා. මං ඉංග්‍රීසි තෝරගන්නවා. ඉංග්‍රීසි සිලෙක්ට් කරාට පස්සේ මේ ඇඩ් ඉංග්‍රීසි සිලෙක්ට් කරාට පස්සේ මෙන්න මේ ස්කිප් කියන එක ටච් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයා මෙහෙම වෙබ්සයිට් එකට ගියයි. ගියාට පස්සේ ඔයාගේ මේ දැන් ඔයා මේ යූස් කරන ෆෝන් නම්බරේ, ඔයාගේ දැන් තියෙන ෆෝන් එකේ ෆෝන් නම්බර් එක දෙන්න ඕනේ. ඩයලොග් සිම් වලට විතරයි පුළුවන් ඒ ෆෝන් නම්බරේ දෙන්න ඕන. හරි, ඊට පස්සේ ෆෝන් නම්බරේ දැම්මට පස්සේ OTP එකක් එනවා. අපි ඒක බලමු. 302 138. වෙරිෆිකේෂන් කෝඩ් එක දැන් ටයිප් කරාට පස්සේ මෙහෙම ඉන්ටර්ෆේස් එකකට එනවා. මං මේකෙන් 1 GB ගත්තා. ඒ හින්දා තමයි මට ආවේ නැත්තේ. නැත්තම් ඔයා මේකෙන් කලින් මේ ලොග් වෙලා තිබ්බනම් ඔයාට හම්බෙන්නේ නෑ. ඔයා මුලින්ම මේක ලොග් වෙලා හිටියනම් ඔයාට 1 GB data හම්බ වෙනවා. හරි. ඊළඟ ඇප්ලිකේෂන් එක මොකද්ද කියලා බලමු. හරි, දෙවෙනි ඇප්ලිකේෂන් එක තමයි My Dialog app. ගොඩක් අය මේ ඇප් එක දන්නවා, My Dialog app. හරි, ඒක ඔයා මුලින්ම ඩවුන්ලෝඩ් කරලා, කලින් ඩවුන්ලෝඩ් කරලා ඊට පස්සේ ආයෙ ඩිලීට් කරලා ආයෙ ඩවුන්ලෝඩ් කරලා ඒක ඕපන් කරාම ඒ ඔයාට හම්බෙන්නේ නෑ. ඔයා මේක මුලින්ම ඩවුන්ලෝඩ් කරොත් තමා හම්බෙන්නේ. හරි, අපි ඇප් එක ඕපන් කරමු. ඇප් එක ඕපන් කරාම ඉන්ටර්ෆේස් එකක් එනවා. ඉන්ටර්ෆේස් එක ආවට පස්සේ මෙතන ඇලෝ දෙන්න. ඇලෝ දුන්නාට පස්සේ මෙහෙම එකක් එයි. මේක කැන්සල් කරන්න. කැන්සල් කරලා ඔයාගේ ලැන්ග්වේජ් එක තෝරන්න. මං ඉංග්‍රීසි සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මෙතන කන්ටිනියු දෙන්න. ඊට පස්සේ ඇලෝ දෙන්න. මේකටත් ඇලෝ දෙන්න. ඊට පස්සේ මේකට ඇලෝ ඕල් දෙන්න. ඊට පස්සේ මේක ආපහු කන්ටිනියු එක ඔබන්න. කන්ටිනියු ටච් කරලා පස්සේ මෙහෙම වෙබ්සයිට් එක, මෙහෙම වෙබ්සයිට්, සෝරි, මෙහෙම ඉන්ටර්ෆේස් එකට එයි. ඊට පස්සේ let's start කියන එක ටච් කරන්න. ටච් කරාට පස්සේ මේ ටික මෙහෙම next කරලා යවන්න. ඊට පස්සේ මෙතන done touch කරන්න. ටච් කරාට පස්සේ මෙහෙම ඉන්ටර්ෆේස් එකට එනවා. ඔයාලට කොහොමත් මේකේ, මං මේකෙන් 2 GB data ගත්තා. ඒ හින්දා මට හම්බුන්නේ නෑ. ඔයා මේක මුලින්ම ඩවුන්ලෝඩ් කරනවා නම් ඔයාට 2 GB data ගන්න පුළුවන්. හරි. එහෙනම් මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා like කරලා මේක දන්නේ නැති කට්ටියට share කරන්න. හරි..